මේ සුවිශේෂී අවස්ථාව ඔබටමයි. මේ පණිවිඩය බාරගන්න. අද අගෝස්තු 1 වෙනිදා. අද ඔබගේ ලග්නයට අදාළව මාසික පලාඵල විස්තරය සමග එක් එක් ලග්නයට අදාළව විශ්වීය ශක්තිය තුලින් සුවිශේෂී ටැරොට් කාඩ් පතක් තෝරගෙන එක් එක් ලග්නයට වෙන් වෙන්ව අදාළ ටැරොට් කාඩ් පත් කියවීම සමග මාසික පලාඵල විස්තරය මම ඔබට ලබා දෙමි. ඔබගේ මේ මාසය ගතවීමට ඔබගේ ලග්නයට අදාළව මේ ඉදිරිපත් කරන කරුණු තුළින් ඔබට ගැලපෙන ලෙස මාසයට අදාළ පණිවිඩය එකතු කරගන්න. වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න. ඒ සමග මෙහි සම්පූර්ණ පණිවිඩය හා සම්පූර්ණ ආශිර්වාදය ඔබගේ ජීවිතයට එකතු කරගන්න. දැන් අපි එක් එක් ලග්නයට අදාළව සම්පූර්ණ විස්තරය බලමු. මේෂ ලග්නය. මේෂ ලග්නය වෙනුවෙන් අගෝස්තු මාසය සඳහා විශ්වය විසින් තෝරා දෙන්නේ මේ ටැරොට් කාඩ් පතයි. ඉතාම ක්‍රියාශීලී මාසයක්. රැකියාව හා ව්‍යාපාරයේ නව අවස්ථා පෙනෙයි. නමුත් වියදම් පාලනය කරගන්න. ආදරයේදී ඉවසීම ගොඩාක් වැදගත්. ඔබගේ ශරීර සෞඛ්‍යයට විවේකය ලබා දී සුවය ලබා ගන්න. අද ටැරොට් කාඩ් පත තුළින් විශ්වය ඔබට විශේෂයෙන් මතක් කරන්නේ ශක්තිය පමණක් නොව දිශාවද වැදගත් බවයි. විනයෙන් ඉදිරියට ගියොත් ජය ළඟා වේ. වෘෂභ ලග්නය. වෘෂභ ලග්නය වෙනුවෙන් විශ්වය විසින් අගෝස්තු මාසය සඳහා තෝරා දෙන්නේ මෙම කාඩ් පතයි. පවුල සහ මුදල් ප්‍රමුඛතාවයට පත්වේ. පැරණි ගැටලු නිරාකරණය විය හැක. ඉතිරි කිරීම වර්ධනයට හොඳ කාලයකි. ඒ වගේම ඔබ වෙනුවෙන් විශේෂ විශ්වීය පණිවිඩය වන්නේ ඔබ වැපිරූ දේවල ප්‍රතිඵල ලැබීමට කාලය ඉතා ආසන්න බවයි. ඉවසීම අතහරින්න එපා. මිථුන ලග්නය. මිථුන ලග්නය වෙනුවෙන් විශ්වය විසින් තෝරා දී තිබෙන කාඩ් පත මෙයයි. සන්නිවේදනයෙන් ජය ලැබෙයි. ඉගෙනීම, ඉවසුම් සහ නව සම්බන්ධතා සාර්ථක විය හැක. අද දින මිථුන ලග්නයට අගෝස්තු මාසය සඳහා විශ්වීය සුවිශේෂී පණිවිඩය වන්නේ ඔබේ වචන දැනුම සහ හැකියාවන් ඔබේ ලොකුම වත්කමයි. ඒවා විශ්වාසයෙන් භාවිතා කරන්න. කටක ලග්නය. කටක ලග්නය වෙනුවෙන් විශ්වය අද තෝරා දෙන්නේ මෙම කාඩ් පතයි. නිවස සහ පවුලට වැඩි අවධානය යොමු වේ. මුදල් සම්බන්ධ වගකීම් ඔබට වැඩි විය හැක. අද ඔබට සුවිශේෂී විශ්වීය පණිවිඩය වන්නේ පවුල ආරක්ෂාව සහ දිගුකාලීන ස්ථාවරත්වය ගොඩනැගීමට සුදුසුම කාලය බවයි. සිංහ ලග්නය. සිංහ ලග්නය වෙනුවෙන් අද විශ්වය තෝරා දෙන්නේ මෙම කාඩ් පතයි. ඔබගේ දක්ෂතා ඉස්මතු වෙන මාසයකි. නායකත්ව අවස්ථා ලැබිය හැක. ඔබගේ සුවිශේෂී විශ්වීය පණිවිඩය වන්නේ සැබෑ ශක්තිය කියන්නේ බලයෙන් නොව සංසුන්කමෙන් සහ කරුණාවෙන් ක්‍රියා කිරීම බවයි. කන්‍යා ලග්නය. කන්‍යා ලග්නය වෙනුවෙන් විශ්වීය ශක්තිය තෝරා දෙන කාඩ් පත මෙයයි. සැලසුම් කර වැඩ කළහොත් හොඳ ප්‍රතිඵල ලැබේ. රැකියාවේ දියුණුවට ඉඩ ඇත. ඔබට විශ්වය ලබා දෙන සුවිශේෂී පණිවිඩය වන්නේ දිනපතා කරන කැපවීම් අනාගතේ විශාල සාර්ථකත්වයක් ගෙන එන බවයි. තුලා ලග්නය. තුලා ලග්නය වෙනුවෙන් විශ්වය තෝරා තිබෙන්නේ මෙම කාඩ් පතයි. සබඳතා සහ හවුල්කාරීත්වය වැදගත් වේ. සාකච්ඡා මගින් ඔබට ගැටලු විසඳා ගත හැක. අද ඔබට විශ්වීය පණිවිඩය වන්නේ සත්‍ය සාධාරණත්වය සහ. සමබර තීරණ ඔබට වාසි ගෙන එන බවයි. වෘශ්චික ලග්නය. වෘශ්චික ලග්නය වෙනුවෙන් අද විශ්වය තෝරා තිබෙන්නේ මෙම කාඩ් පතයි. අභියෝග ජය ගන්න ශක්තිය ලැබේ. වෘත්තීය දියුණුවට හොඳ අවස්ථා උදා වේ. අද ඔබට සුවිශේෂී විශ්වීය පණිවිඩය වන්නේ මෙම කාඩ් පත පෙන්වන්නේ අවසානයක් ගැන නොවෙයි. ඉතින් ඔබට විශ්වය කියන්නේ පරිවර්තනයක් සහ අලුත් ආරම්භයක් නියෝජනය කරන බවයි. ධනු ලග්නය. ධනු ලග්නය වෙනුවෙන් විශ්වය තෝරා තිබෙන්නේ මෙම කාඩ් පතයි. ගමන් බිමන් අධ්‍යාපනය සහ නව අදහස් වලින් ප්‍රගතියක් ලැබේ. අද ඔබට සුවිශේෂී විශ්වීය පණිවිඩය වන්නේ ඉවසීම, සමබරතාවය සහ නිවැරදි වෙලාව බලා සිටීම ඔබේ ජයග්‍රහණයට හේතු වන බවයි. මකර ලග්නය. මකර ලග්නය වෙනුවෙන් විශ්වය අද තෝරා තිබෙන්නේ මෙම කාඩ් පතයි. වෙහෙසේ ප්‍රතිඵල ලැබෙන මාසයකි. වගකීම් වැඩි වුවත් ප්‍රගතියක් ලෙස එය පෙන්නුම් කරයි. ඔබ වෙනුවෙන් විශ්වීය පණිවිඩය වන්නේ සැලසුම්, විනය සහ වගකීම් ඔබව ඉහළටම ගෙන යන බවයි. කුම්භ ලග්නය. කුම්භ ලග්නය වෙනුවෙන් විශ්වය අද තෝරා තිබෙන්නේ සුවිශේෂී කාඩ් පතක්. නව අදහස් සහ ඔබේ නිර්මාණශීලීත්වය ඉතාම ඉහළ යයි. සාර්ථකත්වය ඔබ තුළට ගමන් කරමින් පවතී. අද ඔබට විශ්වය ලබා දෙන සුවිශේෂී පණිවිඩය වන්නේ බලාපොරොත්තු අත්හරින්න එපා. ඔබේ සිහින යථාර්ථයක් කර ගැනීමට ආලෝකය ලැබෙනවා. සූදානම් වෙන්න, ශක්තිමත්ව ඉදිරියට යන්න. මීන ලග්නය. මීන ලග්නය වෙනුවෙන් විශ්වය අද තෝරා තිබෙන්නේ මෙම සුවිශේෂී කාඩ් පතයි. අභ්‍යන්තර වර්ධනය සහ ආධ්‍යාත්මික අවබෝධය වැඩි දියුණු වේ. අද විශ්වය ඔබට ලබා දෙන සුවිශේෂී පණිවිඩය වන්නේ ඔබගේ අභ්‍යන්තර හඬට සවන් දෙන්න. පැහැදිලි නොවන තත්ත්වයන් ගැන ඉක්මන් නිගමනවලට නොයන්න. අද ඔබගේ ලග්න 12ටම ජ්‍යොතිෂ පිහිටීම් සහ විශ්වීය විශේෂ පණිවිඩ සම්බන්ධ කරගෙන පොදුවේ ඔබගේ ලග්නයට අදාළව අගෝස්තු මාසය සඳහා අදහසක් ලබා ගැනීමට මම මෙය ඉදිරිපත් කරමි. ඔබගේ කේන්දරයටම අදාළව සුවිශේෂී ටැරොට් කියවීමක් ඔබට අවශ්‍ය නම් අදම අපට කතා කරන්න. ඒ වගේම ඔබ ඉතාම අපහසුතාවයක ලොකු ප්‍රශ්නයක මේ මොහොතේ දරා ගැනීමට නොහැකි තත්ත්වයක සිටිනවා නම් මම ඔබ වෙනුවෙන් සුවිශේෂී මඟ පෙන්වීමක් නොමිලේම ලබා දීමට සූදානම්. මගේ වීඩියෝ බලන, කමෙන්ට් කරන, මාත් සමග දිගින් දිගටම සම්බන්ධ වෙන එක් අයෙකුට ලබා දෙන්න කැමතියි. දැන්ම පණිවිඩයක් එවන්න. අස්මා ඇස්ට්‍රෝ විස්ඩම් තුලින් අගෝස්තු මාසයේ සුවිශේෂී ටැරොට් පණිවිඩය. ටැරොට් කාඩ් පත් අපේ අනාගතය තීරණය කරනවා නෙවෙයි. ඒවා අපට මේ මොහොතේ ජීවිතය දෙස වෙනස් කෝණයකින් බලන්න උපකාර කරන විශ්වය ලබා දෙන මඟ පෙන්වීමක් ලෙස භාවිතා කළ හැකියි. ජ්‍යොතිෂ කාලයේ ප්‍රවණතා පෙන්වයි. ටැරොට් කියවීම් තුළින් විශ්වීය ශක්තිය හරහා අවධානය මේ මොහොතට ගෙන එයි. මනෝ විද්‍යාව ඔබගේ සිතුවිලි තේරුම් ගැනීමට උපකාර කරයි. ඔබගේ තීරණ සහ ක්‍රියාවන් තමයි ඔබේ අනාගතය ගොඩනගන්නේ. ඉතින් මං මේ මොහොතේ මේ ලග්න 12ටම අදාළව මේ වීඩියෝව විශ්වාසයෙන් සම්පූර්ණයෙන්ම නැරඹූ හදවතින්ම විශ්වීය ශක්තිය සහ මේ පණිවිඩ හා බැඳෙන කමෙන්ට් කරන, ලයික් කරලා, මාව ෆලෝ කරලා, ෂෙයා කරලා සම්පූර්ණ මේ වීඩියෝව විශ්වාස කරපු ඔබ වෙනුවෙන් අගෝස්තු මාසය පුරාවටම ඔබගේ ජීවිතයට ආලෝකයක් වීමට. මට ලැබී ඇති ආලෝක ශක්තිය තුළින් ඔබට මේ ආශිර්වාදය මුදා හරිමි. ඔබගේ හදවතේ ඇති දේ විශ්වාසයෙන් කමෙන්ට් කර විශ්වයට මුදා හරින්න. සර්ව බලධාරී දෙවියන් වහන්සේගේ ආදරය, කරුණාව, ආරක්ෂාව සමග අනන්ත වූ විශ්වීය ශක්තිය තුළින් මේ වීඩියෝව නරඹපු හදවතින්ම මේ වීඩියෝව සම්පූර්ණයෙන් පිළිගත්ත සියලුම දෙනාගේ ජීවිතවල අඳුරු නරක බලපෑම් තිබේ නම් ආලෝකයේ ආශිර්වාදය තුළින් ඉවත් වී ආලෝකය ලබා ඔබගේ හදවතේ ඇති ගැටලු වලට විසඳුම් ලැබීමටත් නව මාර්ග නව අවස්ථා විවෘත වී ජීවිතේ සාර්ථකත්වයේ දොරටු විවෘත වීමටත් මම මගේ ආලෝක ආශිර්වාදය විශ්වයට අවංක වූ හදවතින්ම මුදා හරිමි. ස්තුතියි, ස්තුතියි, ස්තුතියි..